සුබ දවසක් යාළුවනේ. අද අපි කතා කරන්න යන්නේ ලෝකයේ තියෙන සුපිරිම මෝටර් සයිකල් බ්‍රෑන්ඩ් එකක් වෙන BMW සමාගමේ. හැමෝටම ගන්න පුළුවන්. ඒ වගේම පාරේ යද්දී හැමෝම ආපහු හැරිලා බලන සුපිරිම නේකඩ් බයික් එකක් ගැන. ඒ තමයි BMW G310 R. ඔයා සිටි රයිඩ් එකකට, එදිනෙදා වැඩවලට වගේම වීකෙන්ඩ් එකේ පොඩි රයිඩ් එකක් යන්න හැන්ඩ්ලිං උපරිම තියෙන සුපිරිම බයික් එකක් හොයනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාට. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම්ම අනිවාර්යයෙන් බලන්න. මුලින් අපි මේ බයික් එකේ තියෙන හදවත එහෙම නැත්නම් එන්ජින් එක ගැන කතා කරමු. BMW G310 R එකේ තියෙන්නේ 330cc single cylinder 4 stroke engine එකක්. මේකෙන් අශ්ව බල 34ක් සහ නිව්ටන් මීටර් 28ක උපරිම ටෝක් එකකුත් ලබා දෙනවා. මෙතන තියෙන විශේෂම දේ තමයි මේකේ ඩිසයින් එක. සාමාන්‍ය බයික් වලට වඩා මේකේ සිලින්ඩර් හෙඩ් එක අංශ 180ක් පිටිපස්සට හරවලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ නිසා බයික් එකේ බර ඉස්සරහ රෝදයට වැඩිපුර ලැබිලා ට්‍රැෆික් එකේ වුණත් බයික් එක පාලනය කරගන්න ඉතාමත් ලේසි වෙලා තියෙනවා. තාක්ෂණය ගැන කතා කරොත් මේකේ අලුත්ම රයිඩ් බයි වයර් සිස්ටම් එක තියෙනවා. ඒ නිසා ඔයාලට ත්‍රොටල් එක කම්පරද්දි ඉතාමත් නිවැරදි වගේම ස්මූත් විදිහට පවර් එක දීලා දෙනවා. ඒ වගේම ගියර් මාරු කරන්න ලේසි වෙන සෙල්ෆ් රීඉන්ෆෝසින් ස්ලිපර් ක්ලච් එකකුත් BMW සමාගම මේකට දීලා තියෙනවා. මේ නිසා කෝනර්ස් වලදී ගියර් අඩු කරද්දි රෝද ලිස්සලා යන්නේ නැහැ. රයිඩ් එකේ පහසුව සහ ආරක්ෂාව ගැන BMW සමාගම ගොඩක් හිතලා තියෙනවා කියලා මේ බයික් එක දිහා බැලුවම තේරෙනවා. ඔයාගේ අතේ ප්‍රමාණය ගැලපෙන විදිහට වෙනස් කරගන්න පුළුවන් ඇඩ්ජස්ටබල් ක්ලච් සහ බ්‍රේක් ලීවර්ස් මේකේ තියෙනවා. මේවා ලෙවල් 4කින් මිලිමීටර් 6ක් දක්වා අඩු වැඩි කරගන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම LED headlight සහ ඉන්ඩිකේටර්ස් තියෙන නිසා රෑට විතර නෙමෙයි දවල්ටත් මේකේ තියෙන දවල්ටත් මේකේ පෙනුම වගේම පාරේ විසිබිලිටි එක උපරිමයි. ආරක්ෂාව ගැන කතා කරද්දි ස්ටෑන්ඩඩ් ABS system එකක් එනවා. වැස්ස දවසක වුණත් ලිස්සන පාරක වුණත් බය නැතුව බ්‍රේක් කරන්න මේ නිසා පුළුවන්. අඟල් 30.9ක උසින් එර්ගොනොමික් සීට් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම හයි ක්වොලිටි ඇලුමිනියම් ස්විං ආම්ස් එකක් සහ කාස්ට් ඇලුමිනියම් රෝද නිසා බයික් එක සැහැල්ලු බවක් වගේම ඉහළ ස්ථාවරත්වයක් තියෙනවා. මේ බයික් එකේ පෙනුම කෙලින්ම එයාලගේ ලොකු අයියලා වෙන BMW S1000 R එකෙන් තමයි අරන් තියෙන්නේ. මේකේ ප්‍රධාන පාට වර්ග පාට තුනකින් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ පෙනුම ආරක්ෂාව වගේම BMW වගේ සුපිරි බ්‍රෑන්ඩ් එක අත්දැකීමක් ගන්න නගරය ඇතුලේ පදින්න වගේම දුර ගමනක් යන්නත් මේ BMW G310 R කියන්නේ සුපිරිම තේරීමක්. මේ බයික් එක ගැන ඔයාලගේ අදහස මොකද්ද? ගන්නවා නම් ගන්නේ මොන පාටද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ සුපිරි බයික් රිවිව්ස් සහ ඔටෝමොබයිල් තොරතුරු වගේම තාක්ෂණික දේවල් ගැන දැනගන්න අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකකුත් දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. Safe ride..